I can feel the blood creeping up from the heathens. Got will, got fight, got pride, got reason. If they wanna go eat, then you know I'm gon' feed them. If you're coming for me, hope you're ready for a demon. I got eyes in the back of my head, I'm seeing. Take me for granted and you know I'm leaving. I'ma take what's mine with the webs I'm weaving. I could take this crowd from seeing to believing. Got a taste for blood and my tongue keeps bleeding. From the words I spit, so sharp, so freezing. So cold, behold, frostbite they feeling. I could tear you apart, oh. Hello, කොහොමද? අද ටිකක් වෙනස්ම පැත්තකට මෙච්චර කලින් පහුගිය ටිකේම කොළඹ එක එපිසෝඩ් එකක් කරා. ඊට පස්සේ අනිත් ටික ඔක්කොම ටිකක් සීතල පැතිවල හපුතලේ එහෙමනේ කරේ. අද මම ආවා මාතරට. පොඩි විශේෂ තැනකට ආවා. විශේෂ කෑම කන තැනකට තමයි ආවේ. ඒකේ විශේෂත්වයක් තියෙන. ඒක ඇතුළට ගිහින් මම කියන්නම්. මම ඉන්නේ The Dutchman Street කියන රෙස්ටෝරන්ට් එකේ ඉන්නේ. ඉතින් මේ එළියෙන් ගත්තත් පොඩි පරණ මේ ලියුම් පෙට්ටිය මේක අරනවාද? අරනවා ඉතින්. ඔය ඒක අරින්න පුළුවන් ඇති මම අරින්න දන්නේ නැහැ. ලියුම් පෙට්ටියක් තියෙනවා. ඊට පස්සේ මේ පරණ විදිහට මේ පාරවල් දෙන්න මේ මේවා තියෙනවා. ඔක්කොම ටිකක් පොඩි පොඩ්ඩක් විතර ඇන්ටික් මේ බඩු ටිකක් එක්ක තියෙන තැනක්. ඉතින් අපි අවොම ඇතුළට ගිහිල්ලා බලමු ප්ලේස් එක කොයි වගේද කියලා. I can feel the blood creeping up from the heathens. Got will, got fight, got pride, got reason. If they wanna go eat, then you know I'm gon' feed them. If you're coming for me, hope you're ready for a demon. I got eyes in the back of my head, I'm seeing. Dutchman Street restaurant එක ඇතුලේ ගත්තොත් එහෙම මේ ඉන්ටීරියර් එක මාර ලස්සනයි. රෙස්ටෝරන්ට් එකේ මේ කට්ටියකින් අහුවෙන් පස්සේ කිව්වේ මේ සමේ ගොඩක් දේවල් මේ භාවිතාවෙන් ඉවතට දාලා තිබ්බ බඩු තමයි මේ ගොඩක් ඒවා. ඒ වගේම තමයි ඇන්ටික් දේවලුත් තියෙනවා. මේගොල්ලෝ මේ ඉන්ටීරියර් කරන්න පාවිච්චි කරන මේක අරගෙන ෆෑන්ස් පවා මේ පරණ බඩු කඩවල වලට නිකන් දාලා අයින් කරලා තිබ්බේවා තමයි ඒගොල්ලෝ ආයි හදලා අරගෙන මේ තියෙන්නේ. ඊට පස්සේ මේකේ මේ ලයිට්ස් එහෙම ආයි කරලා තියෙන්නේත් නිකන් බට ගිහිල්ලා යකඩ බට වලින් පරණ තියෙන යකඩ බට වල කෙලවරේ බල්බ්ස් එහෙම ආයි කරලා ඒ වගේ හරි අමුතු ලස්සන ඉන්ටීරියර් එකක් තියෙන මේ බිත්ති පරණ නිවුස් පේපර්ස් තියෙනවා. ඒ වගේම නම්බර් ප්ලේට්ස් තියෙනවා පරණ වාහනවල. ඔක්කොම ගත්තොත් හරි. ඒ කියන්නේ මම මේ වගේ දැකලා තියෙන ඇත්තටම මම හිතන්නේ මම හිතන්නේ පළවෙනි රෙස්ටෝරන්ට් එකක තමයි මේ වගේ මම ලංකාවේ දැකපු මේ විදිහේ ඉන්ටීරියර් එකක් තියෙන සහ පොඩි අමුතු වයිබ් එකක් තියෙන. අනිත් එක මේකේ තියෙන මුහුද අයිනේ මම අපි එතෙන්ට යන්න මේක ඇතුලේ විස්තර ටික කියලා. ඔය Facebook එකේ Instagram එකේ දැකලා ඇති මේ ප්ලේස් එකේ ෆොටෝස් දැකලා ඇති. ඊට පස්සේ මේ එක පෝස්ට් දැකලා ඇති Dutchman Street එක ගැන. තව මියුසික් වීඩියෝස් ගොඩක් තිබ්බා මේ Dutchman Street එකේ කරපු. ඉතින් මේක හරි අමුතු තැනක්, හරි ලස්සන තැනක්, ඒ වගේම හරි වෙනස් තැනක්. ඒ වගේම තමයි මෙතන කෑම හරිම රහයි. ඉතින් මේගොල්ලෝගේ පොඩ්ඩක් වෙස්ටර්න් පැත්තට බර කෑම යන්නේ. රෙස්ටෝරන්ට් එකේ ලස්සන වගේම කෑමත් හරිම රසයි. අපි ගත්තොත් එහෙම මේ තියෙනවා මේ ටෙලස්කෝප්. ඊට පස්සේ මේ බොයිලර් එකක් තියෙනවා. අනිත් එක මේකේ තියෙන සමහර තැන්වල ඔය මේ කෝච්චි කවුන්ටර්ස් වගේ ඊට පස්සේ අර තැපැල් කන්තෝරු වගේ තියෙන විමසීම් විදුලි පණිවුඩ ඒ වගේ අර පරණ විදිහට හදපු මේ පොඩි බෝඩ්ස් එහෙම බලා ගන්න පුළුවන්. Dutchman Street එකේ තට්ටු දෙකකින් තමයි දෙකකට තියෙන්නේ මේ රෙස්ටෝරන්ට් එක. උඩත් ඩයිනින් ඒරියා එකක් තියෙනවා. ඉතින් ඉන්ටීරියර් ගත්තොත් එහෙමයි මම මේකේ තියෙන කෑම මොනවාද කියලා ඒ වගේ ඒවා පෙන්වන්න යන්නේ. ඔයගොල්ලෝ ඇවිල්ලා බලන්න. මේකේ තව විශේෂ දෙයක් තියෙනවා. මෙනු එක මම පොඩ්ඩක් පෙන්වන්න ඕම් වෙන්නකෝ. අපිට මෙනු එක ගන්න පුළුවන්ද? මේ පරණ විදිහට ඒ ග්‍රැෆික්ස් කරලා තියෙන අර පරණ බෝඩ්ස් වල තියෙන විදිහට මේ තමයි මේගොල්ලෝගේ මෙනු එකත් හරි අමුතුයි. පරණ පත්තරයක් වගේ තමයි ඒක හදලා තියෙන්නේ. මේ Dutchman Street menu. ඒකේ පොඩි thank you. මේ අමුතු ටෙලිෆෝන් එකක් තියෙනවා මේකත් එන්නද පොඩ්ඩක් කොහොමද?
අපි අර කරකවන පරණ ටෙලිෆෝන් දැකලා තියෙන මේ වගේ දිග එකක් දැකලා නැහැ. මේ ඒ වගේ අමුතු අයිටම්ස් ටිකක් තියෙනවා මේක ඇතුළට ආවොත් එහෙම. ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ ෆුඩ් රිවිව් එකක් කරන්න අවශ්‍යතාවයක් නැහැ මෙතන කෑම. කොහොමත් සෑහෙන රසයි මේක කෑම. ඔයගොල්ලෝ ඇවිල්ලා try කරලා බලන්න. ඉතින් මේ රෙස්ටෝරන්ට් එකේ පිටිපස්සේ තියෙන්නේ මුහුද. අපි මේ පැත්තට යම් මේකේ තියෙන විශේෂ දේවල් බලන්න. I ain't gonna give up. Got too little time, I'ma live up. Head down, push forward through the tough times. Cause anything worth doing is a tough climb. And I ain't gonna give up. Got too little time, I'ma live up. Head down, push forward through the tough times. Cause anything worth doing is a tough climb. Cause I'ma live life for the fight, yeah, I'm here to get it. I got Dutchman Street එකේ මෙන්න මේ පාර පොඩ්ඩක් විශේෂ මේකක් ඒගොල්ලෝ හදලා තියෙන්නේ. මේක අර පිටරට තියෙන පාරවල් වලට පොඩ්ඩක් සමානව. මේ අපි ගත්තොත් එහෙම මේ දැන් මේක තියෙන්නේ මාතර කොටුව ඇතුලේ. අපි ගාලු කොටුවට ගියොත් එහෙම ගාලු කොටුවේ ගොඩක් වෙලාවට අපි දකිනවා ඒකට වෙනම අර වෙනම ගෘහ නිර්මාණ ශිල්පයක් තියෙනවා. ඒකට මේ වෙච්ච හැබැයි මාතර කොටුවේ ගොඩක් බිල්ඩින්ග්ස් දැන් අලුත් වෙලා තියෙන්නේ. වෙනස්. ඒ කියන්නේ අර එක තීම් එකකට තියෙන එක ගතිය අඩුයි මේ මාතර කොටුව ඇතුලේ. ඉතින් හැබැයි මේ ඩච්මන් ස්ට්‍රීට් එක ඇතුලේ මේ රෙස්ටෝරන්ට් එක ඒගොල්ලෝ හදලා තියෙන්නේ ටිකක් පිටරට තියෙන ඒ ගෘහ නිර්මාණ ශිල්පය පාවිච්චි කරලා මේ පාර ඒගොල්ලෝ මේ පිටරට පාරක් විදියට තමයි හදලා තියෙන්නේ. මේකේ එළියෙත් ගොඩක් තැන්වල වාඩි වෙලා නිදහසේ කන්න පුළුවන්. එහෙම තැන් එක එක විදියට තියෙන. ඒ කියන්නේ එක එක තැන් එක දැන් ඇතුලේ අපි ගත්තත් ඒකේ තියෙන මේස ටික හැම අර අපි වෙනදා දකින අනිත් රෙස්ටෝරන්ට් වල තියෙන එකම මේස જાතිය එකම පුටු જાතිය නෙමෙයි තියෙන්නේ. එක මේසයකට මේසයක් වෙනස්, පුටුවකට පුටුවක් වෙනස්. ඒ වගේ පොඩි අමුතු කන්සෙප්ට් එකකට ගිහිල්ලා තියෙන්නේ. සමහර ටේබල්ස් හදලා තියෙන්නේ පරණ මහන මැෂින් වල යට කැල්ල පාවිච්චි කරලා. එතකොට මේ අතන තියෙනවා සින්ක් එකක්. ඒකෙත් පාවිච්චි කරලා තියෙන්නේ පරණ මේ වොෂින් මේ රෙදි මහන මැෂින් එකක යට කැල්ලක් පාවිච්චි කරලා. තව තියෙනවා මේකේ පරණ ලිදක් තියෙනවා. මේක මම හිතන්නේ ඉස්සරින් ඉඳන්ම මේ බිල්ඩින් එක ඒ කාලේ ඉඳන්ම තිබ්බ ලිදක් තමයි මේගොල්ලෝ ආයි මේ හදලා ඉවර වෙලා පාවිච්චි කරන්න අරන් තියෙන්නේ. වෙනදට මම ෆුල් රිලැක්ස් එකේ එහෙම ඇවිදින ගමන් තමයි එපිසෝඩ්ස් කරේ මගේ. ඉතින් අද චුට්ටක් සීරියස් වුණා වැඩිද වන්දා. ඒකට මේ හරි ලස්සන තැනක් මෙතෙන්ට ආව මාර නිදහස් තැනක් මේ ඩච්මන් ස්ට්‍රීට් එක. මේ ඒගොල්ලෝගේ තවත් එක කොටසක් මේක ඒගොල්ලෝගේ පීසා තියෙන මේ රෙස්ටෝරන්ට් එක මේ පීසා සනපට ඔක්කොම තියෙන තැන. මෙතනත් ඒගොල්ලෝ අර මේන් රෙස්ටෝරන්ට් එකේ වගේම පොඩි පරණ මේ අමුතු පොඩි අයිටම්ස් ටිකක් තියෙනවා. මේ ලොකු තරාදියක් එකම තියෙනවා. ඒ වගේ තියෙන්නේ. එතන මේ තියෙන වාඩි වෙලා ලස්සන තරක් මේ වලට මෙහෙම යනකොට මේ පාර දිගේ අපි ගියොත් එහෙම ලස්සන ආච්ච එකක් ඇතුලෙන් ගිහිල්ලා මුහුදට තමයි වැටෙන්නේ. I can feel the blood creeping up from the heathens. Got will, got fight, got pride, got reason. If they wanna go eat, then you know I'm gon' feed them. If you're coming for me, hope you're ready for a demon. I got eyes in the back of my head, I'm seeing. Take me for granted and you know I'm leaving. I'ma take what's mine with the webs I'm weaving. I could take this crowd from seeing to believing. Got a taste for blood and my tongue keeps bleeding from the words I spit. So sharp, so freezing, so cold. Behold, frostbite they feeling. I could tear you apart or I could go heal them. Don't believe in fate, don't believe in Island Life with Sachith channel එක පටන් ගත්තන් පස්සේ මම හිටියේ ඔක්කොම සීතල පැතිවල, කඳු තියෙන පැතිවල, කැලෑ තියෙන පැතිවල. ඉතින් අද ෆස්ට් එපිසෝඩ් එක මුහුදක් අයිනේ කරපු. අගදී නිවුස් වලට ගියා මාතර මේ කඩා වැටිච්ච පාලමක් ගැන. මේ අපිට අර පිටිපස්සෙන් පේනවා මේ පාලම. මේ කට්ටිය ඉන්නකොටම කඩාගෙන වැටුණා. ඉතින් ඒක තියෙන්නේ මේ ඩච්මන් ස්ට්‍රීට් එකෙන් මුහුදට ආව මේක පේනවා. ඉතින් මේ පේන්නේ පරවිදූපත. මාතර කට්ටිය නම් කොහොමද දන්නව? ගොඩක් මේ පිටින් එන අයත් දන්නවා පරවිදූපත. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා මොයකට තියෙනවා. ඩච්මන් ස්ට්‍රීට් එකට ආවයින් පස්සේ හවසක වුණත් මුහුද ගාවට එලා මුහුද අයිනට එලා ෆුල් චිල් එකේ ඉන්න පුළුවන් තැනක් මේ මෙතන හරි ලස්සනයි. දැන් තව ටිකකින් දැන් වෙලාව ඇති සාමාන්‍යයෙන් දැන් 3යි ගානක්.
ඉර තියෙන ටිකක් මෙන්න මේ හරිය. තව චුට්ටක් වෙනකොට මේ අහස ඔක්කොම හරි ලස්සන පාටට ඇවිල්ලා ඉර බහින තැනට එනවා. ඉතින් හවස් වෙලා ඇවිල්ලා බලන්න එතකොට පොඩි වෙන වයිබ් එකක් තියෙනවා මේ ප්ලේස් එකේ. ඩට්මන් ස්ට්‍රීට් එක හදනකොට මේ ලන්දේසි කොටුවේ ඒ කියන්නේ ඒ කාලේ පාවිච්චි වෙච්ච දේවල් වල ඒ කියන්නේ කිසිම හැම හානියක් නොකර තමයි හදලා තියෙන්නේ ඒගොල්ලෝ. ඒ කියන්නේ ඉස්සර මෙතන තියෙන්නේ නැති ඒවලට වෙන බිල්ඩින්ග්ස්. හැබැයි අර මං කිව්වා වගේ ගාලු කොටුවේ තරම් ගොඩාක් සංරක්ෂණය වෙලා නැහැ බිල්ඩින්ග්ස් මේ මම දැක්ක විදිහට. ඉතින් මේ ඩට්මන් ස්ට්‍රීට් එකේ කොනක තියෙන මේ පරණ කොටුවේ දැම්මක් තියෙනවා. ඉතින් මේවා මං ඒගොල්ලෝගෙන් ඇහුවා ඔයගොල්ලෝ මේක හදනකොට ගැලෙව්වද කියලා. එහෙම වෙලා නැහැ. ඒක ඉතුරු වෙලා තියෙන කොටසත් ඒගොල්ලෝ එතන හැමම තියාගෙන තමයි මේක නිර්මාණය කරද්දී කරලා තියෙන්නේ. මේකේ විශේෂත්වය තමයි මේ රෙස්ටෝරන්ට් එකේ අපි වෙන ඒවට වඩා දකින්න සෑහෙන්න ඇන්ටික්ස් එක විදියට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ ලයිට්ස් වලට පවා සමහර අර ලොකු මේ එක ඔය ලොකු ප්‍රොජෙක්ට්ස් වලට ඉස්සර පාවිච්චි කරපු ලයිට්ස් එහෙම පාවිච්චි කරලා තියෙනවා. මේ පාර දිගට තියෙන ලැම්ප් ෂේඩ් ගත්තත් පරණ අර පිටරට අපි දකින්න පාරවල් වල තියෙන වගේ ලැම්ප්ස් ඒගොල්ලෝ හොයාගෙන තියෙනවා. හරිම ලස්සන හරිම වෙනස් ඒ වගේම වෙනස් මේ වයිබ් එකක් තියෙන තැනක් තමයි ඩච්මන් ස්ට්‍රීට් ඇවිල්ලා බලන්න ඇවිල්ලා නැත්තම් ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා ෆොටෝස් දැකලා ඇති Facebook එකේ. ඉතින් ඒකට මේ මෙතන ඇවිල්ලා බලන්න ඕනේ මේකේ තියෙන මේ මොකද මට මේ මම ගොඩක් දුරට මෙහෙ ඇවිල්ලා තියෙනවා ඉස්සර මට හිතුණා මේකේ වීඩියෝ එකක් කරන්න ඕන කියලා. මේක හරි තැන වෙනස් හින්දා මොකද ඔයගොල්ලන්ට පෙන්වන්න උවමනාව තිබ්බා මට මේ තැන මේ ගොඩක් වෙනස් තැනක්. ඉතින් ඇවිල්ලා බලන්න ඇවිල්ලා නැත්තම් ඔයාලට මං කියනවාට බලන්න යන් හවස නිකන් 3 වගේ පස්සේ ඇවිල්ලා වෙනම වයිබ් එකක් තියෙන තව ටිකක් ඉඳ බයිනකොට එහෙම ගොඩක් ලස්සන පරිසරයක් තමයි මේ වටේට තියෙන්නේ. මේක ඇතුලේ ඇවිදගෙන යනකොට පොඩි අමුතු ගැජමැටික්ස් හම් වෙනවා. මේක මේ වීමෝලක මැෂින් එකක කෑල්ලක්. ඊට පස්සේ මේක තාච්චියක් ලොකු. මේකත් නළලි පරණ නළලිඳක කොටසක්. මේක නම් ඇරෙන්නේ නැහැ. හැබැයි මෙතනින් මේගොල්ලෝ කරාමයක් දාලා වතුරෙන්න මේ හදලා තියෙන හරිම ක්‍රියේටිව් මේකේ මේ සමහර ඒවා පාවිච්චි කරලා තියෙනවා මේ පරණ දේවල් වුණත් මේ හරි ක්‍රියේටිව් විදිහට පාවිච්චි කරලා තමයි මේගොල්ලෝ මේක ඇතුලේ අර ගෘහ නිර්මාණයට පාවිච්චි කරලා තියෙන්නේ. මෙතන තියෙන පොඩි වෙනම අර නියම් පොඩ්ඩක් විතර උඩින් ඉන්නවා කියලා පෙන්වන්න ඕන නැති උඩට කියලා කන දෙනකොට පොඩි කියන්නේ එකකට එකක් වෙනස් තැන් තියෙන්නේ මෙතන ඇවිල්ලා කනකොට උනත් හරිම වෙනස්. අනික මෙතන මේ තියෙන අර රස්නේ ගතිය අඩුයි. මේ අපිට මූදායින් වල තියෙන රස්නේ ගතිය අඩු වෙන හොඳ හුලම් පාරක් එක්ක නිදහසේ ඉන්න පුළුවන් තැනක් තමයි ඩච්මන් I ain't gonna give up. Got too little time, I'ma live up. රෑ වෙලා අද දවසේ මම හිටියේ මේ ඩච්මන් ස්ට්‍රීට් එකේ තමයි මම මාතරට ආවේ මේ ප්‍රෝග්‍රෑම් එකක් කරන්නවත් එහෙම මොකටවත් නෙමෙයි. මගේ වෙනත් වැඩකට ආපු ගමන් මම නිතරම යන්නේ තරක් මේ ඩච්මන් ස්ට්‍රීට් රෙස්ටෝරන්ට් එක. ඉතින් මට එන්න හිතුණා මේකේ වීඩියෝ එකක් කරන්න. හේතුව මේක වෙනස් කන්සෙප්ට් එකකට කරන මේ රෙස්ටෝරන්ට් එකක. ඊට පස්සේ මේකේ ඉන්ටීරියර් ගත්තොත් එහෙම මේකේ මේ ගෘහ නිර්මාණය ඉඳන් මේ පාවිච්චි කළ තියෙන දේවල් වල ඉඳන් කැම වල ඉඳන් හැම දෙයකම සෑහෙන වෙනසක් හා මාර ක්වොලිටි පොඩි අමුතු වයිබ් එකක් තියෙන තැනක් හින්දා මට හිතුණා ප්‍රෝග්‍රෑම් එකෙන් ඩච්මන් ස්ට්‍රීට් එකේ වීඩියෝ එකක් අද කරන්න ඕන කියලා. ඉතින් මම තව මේක ඩච්මන් ස්ට්‍රීට් එක මේ කරන කට්ටියගෙන් විස්තර ඇහුවා මේ කොහොමද මේක පටන් ගත්තේ. ඒ දේවල් විස්තර අහනකොට මම දැන් ෆොටෝස් ටිකක් දාන්නම්. මෙතන තිබෙ තනිකර කැලෑවක් වගේ. ඒතර මේ බිල්ඩින්ග්ස් එහෙම මේ එහා පැත්තේ බිල්ඩින්ග්ස් ටික පරණ බිල්ඩින්ග්ස් වගේක් තියලා තියෙනවා. දරා වැටෙන්න ඕන වෙන්න තිබු බිල්ඩින්ග්ස් ටිකක්. මේ පේන බිල්ඩින් එකත් සෑහෙන පරණ බිල්ඩින් එකක්. නිකන් අතෑරලා දාලා ඇතුළත් මම මේ දැන් දාන ෆොටෝ එකේ තියෙනවා. මේ විදිහට තිබ්බේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම වෙනස් කරලා තමයි මේ තියෙන තත්ත්වයට ඩච්මන් ස්ට්‍රීට් එක හදලා තියෙන සෑහෙන කාලයක් තිස්සේ. ඒ වගේම මේ දැන් අද දැන් මේක අවුරුදු කීපයක් වෙනවා ඕපන් කරලා. මේ අද දවස වෙනකොට තව පොඩි එක දේවල් ඇඩ් වෙනවා. හරි ලස්සනයි. ඒ කියන්නේ මේකේ ඇවිල්ලා කොහේ හිටියත් කොහේ කැම වීම ගත්තත් පොඩි වෙනම වයිබ් එකක් තියෙන තැනක්. අනික මේ දැන් මේ වගේ වෙලාවට සාමාන්‍ය මේගොල්ලෝගෙන් මම ඇහුවා
සතියේ දවස් වලට රෑ 9 විතර වෙනකන් ඇරලා තිනවා කිව්වා. වීකෙන්ඩ්ස් වල 10 මාර වෙනකන් විතර මේක ඇරලා තිනවයි කියලා කිව්වා. ඉතින් පුළුවන් නම් බලන්න මේ මාතර ආපු දවසක හරි පිට කොළඹ පිට ඉන්න කට්ටිය නැත්නම් මාතර ඉන්න අය නම් රෑ සාමාන්‍යයෙන් මේ කළුවර වටනම 7න් පස්සේ විතර මේ තියෙන වෙන හරි ලස්සනයි මේ ලයිට්ස් එක්ක. ඊට පස්සේ මුහුද තියෙනවා. ඒක මාර වෙන ෆීල් එකක් ඒක තියෙන්නේ. ඉතින් මේ ඇත්තටම මට ඒකයි හිතුනේ ඩච්මන් ස්ට්‍රීට් එක ගැන මේ එපිසෝඩ් එක කරන්න. හරිම මේ ලස්සන මාර අර විදහසේ ඇවිල්ලා ඉන්න පුළුවන්, විදහසේ කන්න බොන්න පුළුවන්, ඒ වගේම කෑමත් හරිම රසයක්. හැබැයි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න කියලා මේ කියන්නේ ස්පොන්සර්ෂිප් එකක්වත් මොකක්වත් නැහැ. මේ මම විතර මේ අනේන තැනක් ඊට පස්සේ මම ඇහුවා වීඩියෝ එකක් කරාට කමක් නැද්ද කියලා. මොකද කට්ටිය දන්නේ නැති කට්ටිය ඉන්න හින්දා. මොකද මම මේ ඊට කලිනුත් ඩච්මන් ස්ට්‍රීට් එකේ ඉඳන් මේ හරිය ඉඳන් දාපු ෆොටෝ එකක ගොඩාක් කට්ටිය ඇහුවා මේක කොහෙද ඒ ෆොටෝ එක අරන් තියෙන්නේ. ඒ කියලා ගොඩක් ආපු ඉඳන් මට හිතුණා මේක වීඩියෝ එක කරන්න ඕන කියලා. එහෙනම් අපි ඊළඟ එපිසෝඩ් එක බලමු වෙන කොහෙන් හරි හම්බෙමු. එක්කෝ කැලයක් ඇතුළේ වෙන්න පුළුවන්, කොහේ හරි වෙන්න පුළුවන්. ටිකක් හොඳ තැනක හොඳ වීඩියෝ එකක් බලාපොරොත්තු වෙමු. ඉතින් මාත් බලාපොරොත්තු වෙනවා හොඳ තැනක ඊළඟ වීඩියෝ එක කරන්න. එහෙනම් එතකන් මං ගිහින් එන්නම්.